සුබ දවසක් මේ අපේ වෙබ්මාස්ටර් වීඩියෝ සීරීස් එකේ 9 වෙනි එපිසෝඩ් එක. මේ එපිසෝඩ් එකෙන් අපි කතා කරනවා CSS ගැන. එහෙනම් ඉන්ට්‍රෝ එක බලලා එහෙමම සෙට් වෙමු අද අපේ ටියුටෝරියල් එකත් එක්ක. CSS කියන්නේ ඇත්තටම cascading style sheet කියන දෙයට. CSS අපි භාවිත කරන්නේ අපි HTML වලින් හදාගන්න structure website එක customize කරගන්න. මම නැත්තම් ලස්සන කරගන්න. එන අපිට CSS වලින් පුළුවන් අපේ website එකේ තියෙන images, text, videos ඕනම element එක style කරගන්න. එහෙම නැත්තම් customize කරගන්න. يعني align change කරගන්න, font එක change කරගන්න, font size එකක් ඒ වගේ ඕනම දෙයක් අපිට CSS හරහා කරගන්න පුළුවන්. අපිට මේ CSS වල වර්ග තුනක් බලා ගන්න පුළුවන්. ඒ වර්ග තුන inline CSS, internal CSS, ඒ වගේම external CSS කියලා. මුලින්ම බලමු inline CSS කියන්නේ මොකක්ද කියලා. inline CSS කියන්නේ අපි හිතමු අපි paragraph එකක් හදලා ඒ paragraph එක අපිට style කරගන්න ඕනේ. එහෙම වුණොත් අපිට ඕනේ CSS එක අපි enter කරගන්නේ paragraph කියන tag එකේ p tag එක ඇතුළේ. ඒ වගේම අපි හිතමු අපිට h1 tag එකට CSS එක ලියන්න ඕනේ කියලා. එහෙම වුණොත් අපි CSS එක enter කරගන්නේ h1 tag එකේ opening bracket එක ඇතුළේ. මේකට අපි කියනවා inline CSS කියලා. ඊළඟට අපි කතා කරන්නේ internal CSS ගැන. internal CSS එකක් අපි ලියන්නේ අපේ HTML document එකේ head tag දෙක මැද style කියලා tag එකක් use කරලා internal CSS එකක් ලියන්න පුළුවන්. මෙහිදී අපි classes වගේ දේවල් භාවිත කරනවා. අපි ඉස්සරහ tutorial වලදී අනිවාර්යයෙන්ම inline CSS, internal CSS ඒ වගේම දැන් අපි වැඩිපුරම භාවිත කරන external CSS ගැන කතා කරනවා. ඊළඟට බලමු අපි මේ වන විට වැඩිපුරම භාවිත කරන external CSS ගැන. External CSS එක අපි ලියන්නේ අපේ HTML page එකේ නෙවෙයි. මේකට අපි වෙනම CSS එහෙම නැත්නම් style sheet එකක් create කරලා ඒ sheet එකේ තමයි අපිට ඕනේ CSS ටික ලියන්නේ. මොකද මෙහිදී අපි classes වගේ දේවල් භාවිත කරන CSS ලියනවා. ඒ වගේම මේ හැම දෙයක් ගැනම අපි ඉස්සරහදී මේ දේවල් කරන්නේ කොහොමද කියලා අපි ඉස්සරහදී කතා කරනවා. සාමාන්‍ය පුංචි දේවල් කීපයක් මේ CSS 3 ගැන අපි කතා කරා. ඉතින් ඇත්තටම අපිට මේ CSS වලින් වැඩිපුරම අපි external CSS කියන දේ යොදා ගන්න. මොකද අපිට එකවර multiple elements වලට නැත්නම් elements ගොඩකට එකම CSS tag එකකින් අපිට style කරගන්න පුළුවන්. ඒ වගේම inline CSS භාවිත වෙන්නේ නැහැ කියන්න බෑ. මොකද සමහර අවස්ථාවලදී අපිට භාවිත කරන්න වෙනවා. මොකද අපි හිතමු අපිට එක එලිමන්ට් එකකට වගේ දාගන්න ඕන. අපි හිතමු එක කෝඩ් ලයින් එකක් අපිට ස්ටයිල් කරගන්න ඕනේ කියලා. එහෙම වුණොත් අපිට inline CSS කියන එක භාවිත කරන්න පුළුවන්. ඒ වගේම internal CSS අපිට භාවිත කරන්න වෙන අවස්ථා එනවා. ඉතින් ඒ හින්දා අපි මේ හැම දෙයක් ගැනම ඉස්සරහ ටියුටෝරියල් වලදී කතා කරමු. මේ වීඩියෝ එක ඇත්තටම මම කරේ මොකද බිගිනර් කෙනෙක්ට උනා අපිට අපේ ටියුටෝරියල් එක බලපුවාම පැහැදිලිව ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් එහෙනම් subscribe කරලා නැත්නම් අපිට subscribe කරන්න. හම්බෙමු අපේ පළවෙනි CSS ටියුටෝරියල් එකත් එක්ක. දැන් මම sign out වෙනවා program එක host කරන මම.